ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. නිතරම කන්න හොඳ නැති වුණත් අපි කවුරුත් කන්නාස කොත්තු රොටි රසකාරක මුකුත් නැතුව ලේසියෙන්ම අපේ අතින්ම හදාගන්නයි මේ හදන්නේ. මේ තියෙන්නේ අවශ්‍ය ද්‍රව්‍ය කලින් හදාගත්ත ගෝදම්බ රොටි 8ක් මම සිහින්ව කෑලි කපා ගත්තා. මේක දෙදෙනෙකුට සෑහෙනවා. මේ තියෙන්නේ පොඩියට කෑලි කපාගෙන හදාගත්ත රසම රස චිකන් කරි එක. චිකන් කරි එක රස වුණු තරමට අපේ කොත්තු රොටිය රසයි. ඊළඟට සිහින්ම ග්‍රේට් කරගත්ත කැරට් කලයක්, leeks, ගෝවා, තක්කලි ගෙඩි දෙකක් කපා ගත්තා, බීලුණු ගෙඩියක්, කෑලි මිරිස් අවශ්‍ය පමණට, ඉඟුරු සුදු ලුණු පේස්ට් එක, අමු මිරිස්, රම්පේ කරපිංච, ලුණු, පොල් තෙල් දෙදෙනෙකුට ප්‍රමාණවත් වෙන්න මම බිත්තර දෙකක් ගත්තා. මේ තියෙන්නේ මම කොත්තු හදන තාච්චිය. හොඳට ඉඩ තියෙන මේ වගේ භාජනයක් ගන්න. තෙල් ටික දාලා ගින්දර අඩු කරලා තෙල් ටික රත් වෙන්න අරිමු. ඊට පස්සේ අපි ඉඟුරු සුදු ලුණු පේස්ට් එක එකතු කරගන්නවා. ජන්තන් සුවඳ එනකොට මම බීලුණු එකතු කරගත්තා. කරපිංච රම්පේ, අමු මිරිස් ටික එකතු කරගන්නවා. පොඩ්ඩක් මේ ටික ටෙම්පරාදු වෙන්න ඉඩ අරිමු. මේ එකතු කරන්නේ තක්කලි. ඊළඟට කෑලි මිරිස් අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්නවා. එළවලු ටිකයි ඊළඟට එකතු කරගන්න තියෙන්නේ අපිට. මම මුලින්ම කැරට් ටික එකතු කරගන්නවා. ඊළඟට ගෝවා ටික දාගමු අපි. දැන් තියෙන්නේ ලීක්ස් ටික එකතු කරගන්න. මේ හැමදේම එකතු කරලා හොඳට කලවම් කරන්න ඕනේ. ඊළඟට ලුණු චුට්ටක් දැම්මම චිකන් කරියට ලුණු දාලා තියෙන නිසා පරිස්සමින් ලුණු දාන්න ඕනේ අපි. ඊළඟ මේ විදිහට පොඩි ඉඩක් අරගෙන මම අබිත්තර දෙක එකතු කරලා එළවලු ටිකෙන් පොඩ්ඩක් මේක කවර් කරනවා. තප්පර 30ක් විතර මෙහෙම තියලා හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් තමයි අපි කපාගත්ත ගෝදම්බ රොටි ටික එකතු කරන්න හදන්නේ. දැන් මේ වෙලාවේ ලිපේ ගින්දර වැඩි කරන්න. මේ විදිහට තවත් හැන්දක් අරගෙන මේ දෙක හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඊළඟට චිකන් කරි එක ටික ටික දමමින් අපි හොඳට මිශ්‍ර කරගන්නවා. මේකේ ග්‍රේවි එක ගොඩක් වැඩි කරගත්තොත් අපේ කොත්තු එක රස නැති වෙනවා. ඒ හින්දා අවශ්‍ය ප්‍රමාණයට චිකන් ග්‍රේවි එක එකතු කරගන්න කෑලිත් සමග. දැන් ගින්දර වැඩි කරලා තියෙන ලිපේ මෙන්න මේ විදිහට පොඩි තට්ටුවක් දාන්නත් පුළුවන්. ලුණු රසත් බලන්න මේ වෙලාවේ. දැන් මගේ කුස්සියම සුවඳයි. මේ හදන්නේ කොත්තුව රස බලන්න. ඉතින් කොහොමද රසකාරක වර්ණකාරක මුකුත් නැතුව හදපු අපේ hot and spicy කොත්තුව? රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.